අර ප්‍රේම තිලකේ වගේ යාළුවා ඌට මල ගැක් වෙනවා ඈ මල ගෙදර යන්න අපේ සතේ නෑ ඌට මමයි ඌට උදව් කළේ මොනවද ඉතින් තව ඔයා මොකටද අඳුරන්නේ නැති මිනිස්සෙකුට සල්ලි දෙන්න ගියේ යකෝ මට ඕන කරලා තිබ්බේ ඇත්තටම ප්‍රේම තිලකල සල්ලි අච්චු ගන්නවද කියලා දැනගන්න මං ඒකයි බොරුවට නිකන් උදව් කරනවා වගේ ඌට සෙට්ුනේ අනේ ඌ මල හිඟන්න බං හරි හරි ඒ කතාව පැත්තකින් තියමුකෝ ඇත්තද බෝඩිමට අලුතින් එලකිරි කෑල්ලක් බැස්ස කියන්නේ ආව කෑල්ල නම් ආව තමයි හැබැයි එලකිරිද මීකිරිද කියන්න මන් දන්නේ මට ආරංචි වුණා පර්ණ කෙල්ල ටික වගේ නෙමෙලු ගිනි ගින්දරලු නේ ආව ගිනි ගින්දර වගේ තමයි දැන් මොකටද උඹ ඔය විස්තර හොයන්නේ? නෑ එහෙම නෙවෙයි. බෝඩිමේ වැඩක් අර එහෙම මොනාද තියෙනවනේ ඉතින් කියන්න. කරලා දෙන්න. මොන බෝඩිමේද? ඔය තියෙන්නේ මකුළු දැල් කඩන්න, තින්ත ගාන්න, ඔය වහලේ හිල් වහන්න, ඔයගේ අනම්මනම් වැඩ ඉතින්. සල්ලි ප්‍රශ්නයක් නෑ. මම කරලා දෙන්න. අනේ මේ දසෙ උනේ. ඔබ මෙතන වටේ යත කරලා මගේ කන්ට බිමින් නැතුව ඔබ කෙලින්ම ඇවිල්ලා ඒක එලත් එක සෙට් වෙයා මටත් හොඳයි මාසේ අන්තිමට රුපියල් 3000ක් වැඩියෙන් කුලිය ගන්න පුළුවන් මට අන්න තන්සේ කිවි කොල්ලෙක් ඔයි අන්න එහෙමනේ පොඩි සපෝට් එකක් දෙනවකෝ දැන් මොකද්ද මං දෙන්න ඕන සපෝට් එක මං ගැන ටිකක් කියනවකෝ කෙල්ලට උඹ ගැන කියන්න නේද හරි මං උඹ ගැන දන දේවල් ටික කියවනම් හරිනේ නේද ඔව් හරි හරි මං කියන්නම් හරි හමං රස්සාවක් නැති එලවටත් නැති මෙලවටත් නැති අනුගේ කේලම් කෑලි ගන්නට හගිස්සෝ ඇවිදින අපතේ කියලා කියන්නම්කෝ ඒකනේ මං ඔබ ගැන දන්න ටික හරි කුජීතයි ඔයි පොඩ්ඩක් නම්බුවක් දීලා කියනවාකෝ ඔයි මාව පොඩ්ඩක් උස්සලා තියලා නම්බුවක් දීලා කොහොමද කියන්න ඕනේ කියලා කියහන්කෝ හරි තමුසේ කියනවා වැදගත් පවුලක වැදගත් විදියට හැදිච්ච ස්මාර්ට් රස්සාවක් නොකලත් හරට්ට කණ්ඩ දෙන්න පුළුවන් තරම් සල්ලි තියෙන වැදගත් කොල්ලෙක් කියලා අන්න එහෙම කියනවා ගෝයි ඉතින් අකෝ එහෙම කියන්න උඹ එහෙම කෙක් නෙමෙයිනේ හරි ඔයි බොරුවට හරි එහෙම කියනවාකෝ යකෝ මට ওই ටික එකට කිව්ව හැකි එහෙම කිව්වහම ඒකේ අහයි උඹ වැදගත් පවුලක සල්ලි තියෙන හරට්ට කණ්ඩ ඈ එහෙම තැනක කොල්ලෙක් නම් ඇයි මෙච්චර කල් කෙල්ලෙක් සෙට්ුන්නේ නැත්තේ කියලා මයන් අහයි එතකොට කියනවා කෙල්ලෝ නම් ඕන තරම් පෝලිමේ ආවා මේ උඹේ නරත්විල්ල ගන්න නෑ ඔයි එතකොට කියනවා ඉරනම් කාරි එනගන් තමයි මෙච්චර කල් තනිකඩව බලන් හිටියේ කියලා එහෙම කියන්න තිබ්බා ඒකි තුන් ඒලෙටම රටතනකොල කන මූරා වර්ගයට අයත් මීවැස්තියෙක් වුණා නා ඈ යකෝ ඒකි මේ හොඳ පවුලක හොඳට ඉගෙන ගත්ත හොඳට සල්ලි තියෙන හොඳ රෙස්පෙක්ට් කෙල්ලෙක් ඒ කියන්නේ අපිට ඒ වගේ කෙල්ල සෙට් වෙන්නේ නැහැ අපිට සෙට් වෙන්නේ මීවැස්සියෝ හනේ බං අස්ස දේනුවක් කවදාකවත් බූරු එකක දීග යන්නේ නැහැ උඹට ඒක පවුලාරි තේරිච්ච කොහොඳයි ඈ මෙන්න ගෙදරට අවශ්‍ය කරන තුන පහ එළවලු මේ තුන පහ එළවලු විතරද? ඒතර මස් මාළු කරවල විතර දෙවියන් වන අප දෙවියන් මෙහි වැඩ සිටින තාක් මස් මාළු අකපයි. ඒ මොන විකාර කතාවක්ද? එතකොට දෙවියෝ ආපුම දවසේ චිකන් බුරියානි මවලා කෑවේ.
නැගණිය මා එදා චිකන් කෑල්ල ඉවත් කරලයි කෑවේ. චිකන් කෑල්ල දුන්න පූසට. ඒ කියන්නේ දෙවියෝ කෑල්ල නැති වුණාට හොද්ද කනවා. ඕ අද නම් හරීම මහන්සි. උණු පැන් සූදානම්ද? අනේ දෙයියනේ තරහ නම් වෙන්න එපා කිව්වට. ගෑස් බිඳක්වත් නැහැ වතුර රත් කරන්න. මා දෙයියන්ට පුළුවන් නම් හොට් වෝටර් ෂවර් එකක්ම අවලා දෙන්නකෝ. හොට් වෝටර් ෂවර් එකක් සුළු දෙයක් නේ. මා මිත්‍ර ප්‍රේමී මා ඔබට සුළු සුළු දේවල් මැවීමේ ශාස්ත්‍රය කියා දීලා නේ තියෙන්නේ. ඉතින් මවලා දෙයියන් මේ කෙල්ලට හොට් වෝටර් ෂවර් එකක්. දැන් කාලවරෙන්ක පිටු අපේ ගෑන්ටත් තෝරන්න ඇති දෙයක් නැහැ. ඊට පස්සේ ඉතින් පොඩි පොඩි දේවල් මවලා දෙන්න කියලා මට කරදර කරන්න ගන්නෑ. අම්මෝ මේ වසුන්දර ඇයිනි? ඇයිමි? මේ ඇත්තටම ඔය යකා අපි කතා කරන දේවල් දෙවියන්ට ඇහෙනවා. ඒ හින්දා පොඩ්ඩක් කට පරිස්සම් කරගෙන කතා කරන්න. මේක යකාගේ කතාවන්නේ. මගේ ගේතුල මම හිරකාරියක් වුණානේ. කියන දෙයක් කියන්න සොඳුරිය නෑ වසුන්දරා. මේ දෙවියන්ට නම් මුකුත්ම කියන්න එපා. මට ඇත්ත කියනවා. ඔය මිනිසයා ඇත්තටම දෙවියෙක්ද? තමසුර හොඳටම විශ්වාසයිද? 100ට 100ක් මොහු දෙවියෙක්. එතකොට තමුසේ මිනිසයත් එක්ක එකතු වෙලා මේ මිනිසයා නෙවෙයි තමුසේ ඔය දෙවියොත් එක්කලා එකතු වෙලා ආහා හරි හරි ඔය දෙවියොත් එක්ක එකතු වෙලා මේ සල්ලි අච්චු ගන්නවා වගේ මොකක් හරි වැඩක් කරනවද? ඔයාට විකාරද වසුන්දරා? විකාර නෙවෙයි. ඔන්න ඔහේවයි මේ දෙවියන්වයි පොලිසියට මාට්ටු වෙන්න යන්නේ. පොලිසියට මාට්ටු වෙන්න? ඒ කුමක් නිසා ඒ මොකද පොලිසියට මාට්ටු වෙන්න යන්නේ? අද දවල් සූර්යසේන කාර්යය අපේ ගෙදර ආවා. තමුසේ යාළුවත් එක්ක එකතු වෙලා සල්ලි අච්චු ගන්නවායි කියලා කිව්වේ. ඒ මිනිස්සයාට පිස්සු වසුන්දරා. අපි එහෙම දෙයක් කරනවා නම් ඒ මිනිස්සයා ඔයාට ඇවිල්ලා කියන්න දෙයක් තියෙනවද? ඔයාට ඔයාගේ ඇස් දෙකෙම පේනවනේ. ඕ ඒක තමයි මාත් කල්පනා කරේ. මගේ තොලුව විකාර වෙනවනේ අනේ ඉතින් මේව ගන්නකොට. මේ ඒක නෙවෙයි මේ අර දෙයියෝ කිව්ව නේද ඔයාටත් අර පොඩි පොඩි දේවල් මවන්න ඉගෙනුවා කියලා. ඔව් මේ සුළු සුළු හරි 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 ඒ වුණාට මේ හරි ඉතින් දැන් ඉගෙනුවා කියලා කිව්වනේ මේ මට ඔයා මවලා දෙනවද මේ හොට් වෝටර් මැෂින් එක මේ දැන් ඔව් දැන් අනේ මං කරනවා කිති කෝ ඉති හරි කලබල කරන්න තියෙන වසුන්දරා හරි ඉති මලට දෙකොන් මාරු වෙන ඕ මින්දක කලබල කරන්න එපා හරි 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 කලබල කරන්න එපා නාන කාමරේ ගිහින් බලන්න. ඈ නාන කාමරේ? නාන කාමරේ. අයියෝ. මේ ප්‍රේමතිලකයා මාව දාපු අමාරුක මහත්. දැන් කාගේ හරි ගෙදරක තිබුණු උණු වතුර මැෂින් එකක් මෙහාට ඇදිලා එන්න ඇති. මේ ගෙදර මිනිස්සුන්ට තමයි පාඩුව. මේ බඩු ඇවිල්ලා බඩු ඇවිල්ලා බඩු ඇවිල්ලා මොන බඩුද මේ හොට් වෝටර් මැෂින් එක මේ බාත්รูම් එකේ බිත්ති එලිලා තියෙනවා ආහා එහෙනම් දැන් ගිහිල්ලා ඇත්ති වෙනකන් ගිනි වතුර නාගන්නකෝ නෑනේ ප්‍රේම් මේ ඒ උනාට පොඩි අවුලක් තියෙනවා ඇයි මොකක්ද අවුල ගිනි වතුර වෙනුවට ඇල් වතුර එනවද නෑ එහෙම දෙයක් නෙවෙයි මේ ඒ හොට් වෝටර් මැෂින් එක පරණ පාටයි මලකටත් කාලා මේ කොහේ හරි ගෙදරක පාවිච්චි කරපු එකක් වද්ද අනේ වසුන්දරෝ වසුන්දරෝ ප්‍රේමදිලගයි ඉක්මනට වරෙන්කෝ එළියට
අනේ වසුන්දරෝ ඉක්මනට වරෙන්ක බං ප්‍රේම දිලගයියේ අනේ මොකද මේ නනා හිටපු කම දුවගෙන තියෙන්නේ අනේ බලපංකෝ වසුන්දරෝ මේ අමු මහ දවාලේ අපේ ගෙදරට හොරු පෙන්නනේ මේ හොරු ඔබේ ඔයා හොරු ඇස් දෙකම දැක්කද මේ මොන ආහනද ප්‍රේම දිලගයියේ කොහෙ ඇස් දෙකෙන් දකින්නද මන්න ආන ගමන් නීටි ඇස් දෙකේ සබන් ටික ගාලා අන්දියා වගේ කරාම වෙන ඩිංගර තමයි මුම් මේක අරන් ගිහලා තියෙන්නේ. අද්දීයනේ මොනවද දැන් අරන් ගිහින් තියෙන්නේ? අනේ බලපංකෝ වසුන්දරෝ මේ පර බල්ලෝ මං ඇස් දෙකේ සබන් ගාපු තප්පරේට මගේ උණු අතර මැෂිම උස්සලානේ බං. නංගිම කෝ වේල පහින් කෝ ත්‍රිවිල් එක සද්දයක් කත්තාගි නෑනේ කොහමද ආවේ පහින් ආවේ පහින් ඒක යස වැඩක් නේ මෙතන ඉඳලා කර්මාන්තපුරයට තියෙනවනේ කිලෝමීටර් 7කට වැඩි අයියෝ ඕක මොකද්ද මං ඔය අඩියට දෙකට ආවා බලහල්ලකෝ ගෙවෙන කකුල් දෙක ගන්න දනිස දෙහැට ගෙවෙයි ඈ මේ ඔය වැඩේ හරියන්නේ නෑ ලෝභකම් කරන්න එපා කොච්චර උනත් account කෙනෙක් කිව්වනේ රස්සාවනේ ඔන්නේ ත්‍රිවිල් එකට කීයක් හරි දීලා මෙතෙන් දෙන්න ඔය ගමේ පයින් එන්නේ නැතු මල් ලෝභ නෑ අයියා ත්‍රිවිල් එකක් මෙතෙන් දෙන රුපියල් 600ක් ගන්නවා කිව්වා මං ඉතින් එනින් ගමන් දුප්පත් අහිංසක පොඩි ළමයට ඉගෙන ගන්න පොත්පත් ටික රුපියල් 600ක අරන් දුන්නා ෂා මෙන්න අපේ සැලියුට් එක ඔන්න ඔහොම ආයෙත් අපි පණ උනත් දෙනවා ෂා නියමයි හැබැයි ඒකට මෙන්න මෙහි ඉන්න අනිත් නෑම් බියුටික උන් පුළුවන් නම් හන්දියෙන් ත්‍රිවිල්ලයක් අරගෙන මෙතෙන්ට ඇවිල්ලා ත්‍රිවිල් කාර්යයෙන් 600ක් කපාගෙන ගේ උඩට ඉඳයි එයා තියේ බාණ්ඩ ඒක නෙවෙයි අයියේ කොහෙද මේ යන්න හදන්නේ මේ මම යනවා ඉතින් ඔය ඔලියට දුන්නේ නැහැ ඔලිය පොඩ්ඩක් එකතු කරන්න අයියෝ සල්ලි පොලියට දෙන ඒවා පොත්පත්වල ලියන්නේ නැහැ කියවනේ එතකොට අයියා කොහොමද ඒ වගේ ගණන් මිනුම් මතක තියාගන්නේ? ඇත්තම කියනවා නම් ගණන් මිනුම් විතරක් නෙමෙයි සමහර වෙලාවට පොලියට දුන්නේ උන් කවුද කියලාවත් මට මතක නැහැ. ඔව්. ඒක යස කතාවක් නේ. එතකොට අයියා කොහොමද මිනිස්සුන් අඳුරගන්නේ? මෙහෙමනේ. දැන් ඔන්න මෙන්න මේ වගේ මම හැඳ වෙනකොට ගම වටේ පොඩි රවුමක් දානවා බයිසිකලින්. හිමීට තමයි යන්නේ. ගෙවල් දිහා බල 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 හිමීට යනවා. කොහොම යනකොට සමහර ගෙවල් මිදුල් වල ඉඳලා මිනිස්සු එකපාරට ගෙවල් ඇතුලට පයින්නෝ සිග්ගලමව දැක්කාම අන්න මට පොලිය දෙන්න තියෙන එක තමයි ඒ වයින්නේ. ওই විදිහට තමයි මම පොලිකාරේ හොයාගන්නේ. එහෙම හරියන්නේ නැහැ නේ අයියා. අපි පොත්පත් ටිකක් අරගෙන ලස්සනට පිළිවෙලට ගණන් මිනුම් ටික ලියාගමු. මං අයියට උදව් කරන්නම්කෝ. මම ඉතින් account කෙනෙක්නේ. එහෙම කොල්ල. එතකොට අයියට වෙලාවට කලාවට පොලියයි ගානයි දෙකම ගන්න පුළුවන්. ඒක මෙහෙමනේ මන් දාගිනි නංගේ දැන් ඔයා ත්‍රිවිල් එක එන්න තිබිච්ච සල්ලි වලින් අහිංසක දුප්පත් ළමයෙකුට පොත්පත් ටික අරන් දීලා යම් කිසි නිර්ව්‍යාජ සතුටක් ලැබුවනේ ඒ වගේ මමත් සල්ලි පොලියට දීලා යම් කිසි සතුටක් ලබනවා ඒ කියන්නේ සල්ලි පොලියට ගත්තේ උන් මට ඒක දුන්නත් එකයි නොදුන්නත් එකයි මං ඒක එච්චර හිතන්නේ නෑ ඒ දෙකෙන්ම මම සන්තෝෂ වෙනවා හැබැයි මට ඌරු විසේ නගින්නේ මගෙන් සල්ලි අරගෙන ගත්තේ නෑනේ අන්න එහෙම කියන උන් ඉන්නෝනේ අනේ උන් තමයි පෙන්නන්න බැරි. මට දැන් හිතා ගන්න පුළුවන් මොකද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. කුමක්ද සිදු වෙත්තේ? තමුසිරි මහලුකු දෙයියෝ. තමුසිරි ඉගැන්නේ ওই පොඩි පොඩි මැවිලි උගන්නනවා කියලා. මොකද්ද මේ උගන්ලා තියෙන අටමගුල? ඇයි මොකද්ද? තමුසිරි දෙයිය ඉගැන්නේ අල්ලපු ගෙදර තියෙන කසිකබල් මැෂින් උස්සන්නද? එහෙම කතා කරන්න එපා වසුන්දරා. දෙවියන් මට පොඩි පොඩි මැවිලි ක්‍රම ඉගැන්නුවට කාගේවත් දේවල් හොරකම් කරන්නට ඉගැන්නුවේ නැහැ. මොකද ඔයි නැත්තේ. තමුසේ මෙතන මතුරන්ඩ
තටබැනකොටම තමයි අල්ලපු ගෙදර මැෂින් එක ගලවලා ඇවිල්ලා අපේ බාත්รูම් එකේ හැයුනේ. වෙලාවට ඩුබයි කාන්තියක්ක දන්නේ නැති. දන්නව නම් එහෙම මෙතන ඇවිල්ලා දෙග නටලා ඇඳන් ඉන්න වස්ත්‍රත් ගලවගෙන තමයි යන්නේ. පොඩ්ඩක් කලබල නොවි ඉන්නකෝ වසුන්දරා. මාය හොරකම් කිරීමේ චේතනාවෙන් කළ දෙයක් නෙවෙයි. දෙවියන් මට ගන්නපු පොඩි පොඩි මැවීම් ක්‍රම පළමු වතාවට අත්හදා බලන්න ගිහින් උයි මේ අවුල සිද්ධ වුණේ. කවුද හිතුවේ මෙහෙම දෙයක් වෙයි කියලා? මම නම් යලිත් නොදන්න මේ මැවීම් මවන්න යන්නේ නැහැ. නෑ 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 හිමෝ නෑ. තමුසේ ඔය උගන්නපු ඔය පොඩි පොඩි දේවල් මවනවා. දෙකොන් මාරු වෙන මේ. හැබැයි ඉතින් තමුසේ මේ ගැන දෙයියන්ට කියන්න යන්න ඕනේ. එහෙම නොකිය හොඳ නෑනේ වසුන්දරා. බාත්รูම් එකට ගිය වෙලාවට දෙවියෝ දකින්නේ මේ භාණ්ඩය. ඔය දැකපුද? මේ අපි ඒ වෙලාවට කියමු අපේ පරණ මැෂින් එක රිපයර් කරන්න දුන්නා. දැන් අපි ආයෙ ගෙනල්ලා හයි කළා කියලා. වැඩේ ඉවරනේ. ඇයි අපි එහෙම බොරු කියන්නේ? අපි ඇත්තම කියමු. තමුසට විකාර දෝයි. අපි දෙයියන්ට කියලා පුළු පුළුවන් වෙලාවට ලොකු ලොකු දේවල් මවාගමු. ඊට අමතරව තමුසට පුළුවන් විදිහට අපි පොඩි පොඩි දේවල් වෙයි පුළු පුළුවන් වෙලාවට මවාගමු. ඕක ඉතින් දෙයියන්ට කියන්න ඕනේ නෑනේ. වසුන්දරා අපි එහෙම කරන්න ගිහින් ආයෙමත් අහල පහල ගෙවල් වල තියෙන දේවල් ඇදිලා ආව. ඒ ඇදිලා ආපු දෙන් ඕයි. උපදී ඉතින් අපි හොරකම් කරනවා නෙවෙයිනේ. ඒ වෙන්නේ ඔටෝ ඔටෝ ඔටෝ. මේ කාන්තාව ශනිකව වෙනස් වෙනසුරු භයානක කාන්තාවක්. අහෝ දෙවියන් වන මාත් අමාරුවේ වැටෙන තරමක්. මං දැන් බොරු කියන හොරකම් කරන පාපතරෙක් වෙලා. මේ මොනවද ඔය තමුසේ ඔය තරම් කල්පනා කරන්නේ? නැත. මානම් කිසිවක් කල්පනා කළේ නැත. ඔබ මොනවද කල්පනා කරන්නේ? මොකද්ද ඔයෝයි මලයිලා උලියන භාෂාව? හරියම මම විදිහට කතා කරනකො මේ මම මේ කල්පනා කරේ අපි ඊළඟට රත්තරන් බවුටිකට ට්‍රයි කළොත් මොකද? කාන්තිගේ පවුම් පහක විතර මාලයක් තියෙනවා. අපේ දෙයියෝ ඉර වන්දනා කරනවා වගේ. ඔව් මෑණියනි. මම මේ සූර්ය නමස්කාරය කරනවා. මේවා ඉතින් දෙවියන් වන අප දිනපතා කරන වත්පිළිවෙත්නේ. අහෝ දෙවියන් වූ මට අත්විඳින්නට සිදු වී ඇති දේක මහත. දෙයියනේ පොඩි ඉල්ලීමක් තියෙනවා මගේ. මං ඒක කරන්නද? එපාර අම්මවකට එනවාද කියලා දන්නේ. ඔව් මෑණියනේ. මොකද්ද කාරණාව කියන්නකෝ. මේ එක එක දේවල් ඉල්ල ඉල්ල අපේ ළමයින්ගෙන් ඔබ වහන්සේට හරි කරදරයිනේ. මේ මං කියන්නද වැඩක්? ඔව් කියන්න මෑණියනේ. ඔබ වහන්සේ මට දෙන්න දේව වරමක්. මොකක්? දේවවරම ඔය අරක්කට මේ අක්කට දුන්න දේවවරම් වගේ නෙමේ. ටිකක් පවර්ෆුල් දේවවරමක් දෙන්න. එතකොට මට පුළුවන් මේ දේවාලයක් හදාගෙන සාස්ත්‍ර කියන්න. අම්මට අමුක අවිලද? ඔබ වහන්සේ කේන්ති ගන්න එපා. ඔබ වහන්සේට කරදරින්දයි මං කිව්වේ. මට දේවවරමක් දෙන්න. එතකොට මට පුළුවන් ළමයින්ගේ ප්‍රශ්න බලාගන්න. අපේ අම්මත් ඉතින් ලේසි පාසු නෑනේ. වසුන්දරාටම හරියන නෑන්දම්ම. ආරේ දැන් මං අම්මට වරමක් දුන්නයි කියමුකෝ. ඊට පස්සේ අම්ම මොකද කරන්නේ?
මොනවද ඉතින් ඊට පස්සේ ඔබතුමාගේ වරමින් දෙනවත් දොඹෙන් දන්නවනේ සොමි මෑණියන්ගේ තරම මම දෙන්නේ ඇටි හැලෙන්න මේ දෙනව නේද දෙයියෝ මට වරම මෑණියනේ මේ අහන්න ඔන්න දෙන්නෑ කියලා හැමනම් කියන්න හදන්න එපා මෑණියනේ දේව වරම් දෙනවයි කියන එක හරියට මැති ඇමතිවරුන්ට බාර් ලයිසන් දෙනවා වගේ වැඩක් මැති ඇමතිවරුන්ට උනත් බාර් ලයිසන් දෙන්න පුළුවන් සීමාවක් තියෙනවනේ ඒ වගේ දෙවියන් වෙච්ච අපට බාර් ලයිසන් දෙ නෑ දෙවියන් වෙච්ච අපට දේව වරම් දෙන්න පුළුවන් තුනයි ඉතින් ඒ තුනෙන් එකක් මට දෙන්නකෝ දෙන්නේ කොහමද අපේ අම්මේ දැන් මේ වරන් තුනම මම මීට කලින් කෙනෙකුට දුන්නනේ මදයි කොලා බැරි වෙයිද ඒ දුන්න කෙනෙක්ගෙන් එකක් බද්දට ගන්න මගේ මතරින් නෑ වගේ මෙහෙම කරන්නම් අම්මේ මං දැන් ආපහු දිව්‍ය ලෝකෙට ගියාට පස්සේ මගේ යාළුවෙගේ ලයිසන් එකක් ඉතුරු වෙලා තිබුණොත් නෑ sorry වරමක් ඉතුරු වෙලා තිබුණොත් මං අම්මට දෙන්නම් එතකොට හරිනේ අනේ ලොකු දෙයක් ගාණක් ගියත් කමන්නේ අම්මලඟ සල්ලි තියෙනවද දෙවියන්ට කප්පන් දෙන්න මගේ අතේ මිටේ නෑ ඔබතුමාට පුළුවන් නම් මවලා දෙන්න ඉතින් මේක උදව්වක් නේ ලොකු අමාරුවක වැටුණා නේද ප්‍රේමතිලක දැක්කනේ නන්න පොල් වුණා බං අපේ අම්මා දීපු ටෝක් එකට අපි අර බංකුවට ගිහින් වාඩි වෙලා කතා කරමු මම අහගෙන හිටියේ මොකක්ද මෑණියන් ඔබෙන් නිල්ලන වරම වරමක් වරමක් ඔය දේව බලයෙන් ශාස්ත්‍ර කියන වරන් තියෙන්නේ ඔය ඒකක් නිල්ලන්නේ දෙවියන් වන අප මිනිසුන් හට වරම් දෙන්නේ නැත අනේ පාලියම් බයන්ද ඕනතරම් මිනිස්සු දේවල් දාගෙන දේව වරමින් ඔය ශාස්ත්‍ර කියන්නේ නොමලාගේ මිනිසුන් ඕනතරම් ශාස්ත්‍ර කියනවා ඇති. නමුත් දෙවියන් මිනිසුන් හට වරම් දෙන්නේ නැත. දෙකොන් මාරු වෙන. අනේ මන්දා. මන්යන් වෙනවා අප්පා. මේ මචං. ඔබට බැරිද මේ අපේ අම්මා ෂේප් කරගන්නත් එක්ක ඔය මොකක් හරි දේව වරමින් ශාස්ත්‍රයක් කියවෙන එකක් අටවල දෙන්න. තේරුම් ගනින් බං. වරම් දෙනවා තියා. ඒ කුමක්දයි කියා දෙවියන් වන අප දන්නේවත් නැත. හරි දැන් ඔබ දෙයියෝනේ. හරි මගේ දිහා බලලා කියපන් ශාස්ත්‍රයක්. බෑ. දූ. ඔබ දෙවියෙක්ද බං? මේ අහපම් ප්‍රේමතිලක එමේ දෙවියෝ දෙවියෝ මම දෙවියෝ ඔබ ප්‍රේමතිලක එහෙම කතා කරපන් නැත්තම් ගිය ඇතුළේ ඉන්න උන්ට ඇයි හොඳයි නුඹේ මූණ දිහා බලාගෙන අතීතය වර්තමානය නුඹේ අනාගතය පිළිබඳව පවසන්නට මට හැකි දිනයක් ඒවි ඒ මේ විභාගයේ පාස් වෙලා මට දිව්‍යඥානය ලැබුණු දාට නමුත් මේ විභාගය බොහොම අමාරු කඩේම් විභාගයක්. දෙවියන් වූ මට දිව්‍යඥානය නොමැතිව ශාස්ත්‍ර කියන්න බැරි නම් මිනිසුන් වන ඔබලා එය එසේ කරන්නේ කෙසේද? ඒතර මචං ඔය
දැන් ඔය හැමතැනම ඔය දේවරමින් දේවරමින් ශාස්ත්‍ර කියුන් ලැබේ කියලා ගහලා තියෙන්නේ. ඒක බොරුද? ඒවා දේවවරම් නෙවෙයි. නුඹලාගේ මිනිසුන්ගේ හතරවරම්. අම්මේ මොකද අම්මේ මේ 18 රසියට දීලා වගේ නෑ මුකුත් නෑ මුකුත් නැති වෙන්න නම් බෑ මුකුත් නෑ කිව්වේ මුකුත් නැති හින්දා කෝ ළමයා ඉස්කෝලේ ගියාද ළමයා ඉස්කෝලේ ගිහලා දැන් කොයි වෙලාවේද වසුන්දරි මේ දෙයියන්ගේ වැඩෙත් නිකන් පුස්ත බින්ද වගේ වැඩක් බං සබින්ද වගේ වැඩ අයියා මෙහෙම කියන්නේ ඌ ඉතින් දෙයියෝ ගෙට දාගත්තයි කියලා අපිට කන්න පිනක් නැහැ කිසි වගතුවකුත් නැහැ ඒ උනාට අම්මේ අපිට ලස්සන කාර් එකක් ලක්ෂ දෙකක විතර ඇඳුම් පැළඳුම් දුන්නනේ අම්මේ ලබන මාසෙ වෙනකොට තව සල්ලි ටිකක් මවල දෙන්නම් කියලාත් කිව්වා අනේ මන්ද බං මුලින් නම් කිව්වේ සතියක් ගානේ සල්ලි මවනවා කියලා. දැන් ඉතින් ඒක මාසයක් වුණා. ඕකෙන් මේකෙන් මගේ දඹදිව ගමන මාසෙකට කල් ගියා. ඒ ඉතින් අම්මෙත් මගේ කට වැරදිලා කියවුණු වචනයකට දෙයියන්ට කේන්ති ගියේ හින්දානේ. අනේ මන්දා. මේ මන් දෙයියන්ගෙන් අර වරම ඉල්ලුවා. නෑ. මොකෝ කිව්වේ දෙන්නම් කිව්වද? දෙයියන්ට දෙන්න පුළුවන් වරන් තුනයිලු. ඒ තුනම දීලා ඉවරයිලු. මට පේන්නේ වසුන්දරියේ දෙයියොත් අර മന്ത്രിවරු ඇමතිවරු වගේ අතයට ගාණක් තියාගෙන වරන් වැඩි ගාණට විකුණනවා. අම්මා පොඩ්ඩක් කොයි හිටපු විදියට ඉවසලා ඉන්නකෝ අම්මේ. මම පොඩි ප්ලෑනක් ගහලා තියෙන්නේ. වැඩ කෙරුවොත් ඉතින් අපි සේරම ගොඩ. පොඩි ප්ලෑනක්? ඒ මොකද්ද? දැන් අම්මේ අපේ ප්‍රේමතිලකට ওই පොඩි පොඩි දේවල් මවන්න පුළුවන් සාස්ත්‍රයේ දීලානේ තියෙන්නේ. ඈ? ඌ ඒක මට කිව්වේ නෑනේ. මං ඉතින් ප්‍රේමතිලකගේ ගෑණිනේ අම්මේ. මං ඉතින් ඒකගේ අම්මනේ. ඒ ඉතින් ඉස්සරනේ. දැන් ඉතින් මාව කසාද බඳලා නින්නේ. දැන් ඉතින් හැම දෙයක්ම ඉස්සෙල්ලාම කියන්නේ ගෑනිට. ඔහොම තමයි ඕකලට. කසාද බඳගත්තට පස්සේ අම්මලා අමතක වෙනවා. හරි හරි ඉතින් කියහන්කෝ මොකද්ද උඹේ ප්ලෑන? මං හිතාගෙන ඉන්නේ අම්මේ ඔය ප්‍රේමතිලකට කියලා මවා ගන්න පුළුවන් පොඩි පොඩි දේවල් තියෙන්නේ. ෂීප් එකේ ඒ දේවල් ටික මවා ගන්නවා සැරින් සැරේට. ඔය ලොකු දේවල් තියෙනවනේ මාසෙකට සැරයක් ඒක දෙයියන්ට කියලා මව ගන්නවා අම්මද බොල උඹ තමයි දවසකටවත් මගේ ලේලි ඒකනේ මොනව කළත් මං උඹට ආදරේ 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 ඒක නම් ඉතින් කියලා මොකද හරි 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 දැන් මොනවද ඔය ප්‍රේමතිලකට මවන්න පුළුවන් දේවල් දෙයකට මවන්න පුළුවන් අම්ම ඔය පොඩි පොඩි දේවල් ඔය ගෙදර ඔය මුළු තැඟෙට අවශ්‍ය දේවල් තුන පහ බඩු ආල් පොල් ඕවගේ පොඩි පොඩි දේවල් හරි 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 හැබැයි ලක්ෂයකට අඩු දේවල් ඔබ ප්‍රේම තිලකට කියපන් 99999ක් වටින බඩු දවස ගානේ මවන්න කිය 99999කට අඩු ඒ මොකෝ අම්මේ ඇයි බං ඔබ කිව්වේ මේ පේමතිලකට පෝමිට් හම්බ වෙලා තියෙන්නේ ලක්ෂයට අඩු බඩු බවන්න කියලා. වයිකාන්ති නන්දි කොහෙද මේ? අඩි දෙක තුනක් පොළොවට උඩින් දුවන්නේ. මේ කවුද මේ? යකඩෝ එතකොට මේ ඩුබායි කාන්ති නංගිට අල්ලපු ගෙදර ඉන්න ප්‍රේමතිලක අයියා අඳුරන්න බෑ ප්‍රේමතිලක අයියාව මොකෝ මම නොදන්නේ මං අහන්නේ ඔහේ කවුද කියලා
පුතා ඔන්න ආයෙත් පණ කරගත්තා. නෑ නෑ මම මේ ප්‍රේමතිලකගේ යාළුවෙක්. ප්‍රේමතිලක අයියාගේ යාළුවෙක්? ඔව්. යාළුවෙක් යාළුවෙක් මේ දැන් දවස් දෙක තුනකට කලින් තමයි මෙහාට ආවේ. යක්කඩෝ දවස් දෙක තුනකට කලින් ඇවිල්ලා මගේ නමත් දන්නවද? ඔව් ඔව් දැන් මේ ප්‍රේමතිලක මට ඔය මේ අහල පහල ඉන්න ඔක්කොගේම පැටිගිරිය ගැන කියලා තියෙනවා. පැටිගිරිය? නෑ නෑ මේ විස්තර ගැන කියලා තියෙන ඔය නම් ගම් ඒවා. ඒක මිස. දෙකොන් මාරු වෙන. ඩුබයි කාන්ති නංගි දැන් මේ කොහෙද යන්නේ? බලන්නකෝ අයියේ මාර අප්සෙට් එකක් නේ උනේ. අපේ ගෙදරට හොරු පැන්නනේ. ඈ හොරු පැන්නා? මොනවද උස්සලා තියෙන්නේ? රත්තරන් බඩුවේ මුස්සලාද? හොඳ වෙලාවට මගේ පවුම් පහේ මාළේ නම් බේරුණා. අම්මෝ ඇති ආන්තන් මාළේ අංගලකට තිබ්බේ? නෑ උකස් තියල් තිබ්බේ. එතකොට නංගි කරේ තියෙන එක? ආ මේක පොලෙන් ගත්තේ. ආ එතකොට දැන් මොකද්ද හොරු ගෙනියලා තියෙන්නේ? බලන්නකෝ අයියේ මං රටේ ඉඳන් එනකොට ගෙනාව හොට් වෝටර් ෂවර් එකනේ උස්සන් කියලා තියෙන්නේ. ආ එතකොට නංගි කොහෙද හිටියේ? අයියට කියන්න මම නනා ඉන්නකොටමනේ මුම් මේක උස්සන් ගිහිලා තියෙන්නේ. මාල කෙලිය. එතකොට මේ නංගි හොර අඳුරගත්තද? කොහේ අඳුරන්නද? මං සබන් ගාලා ඇස් දැවිල්ලේ ඇස් පියාගෙන කරාමේ හොයන්න එහෙම එහෙ අත ගන්න ඩිංගට මුම් බඩ උස්සලානේ. මගේ අම්මේ කදිනගේ තනියම තේටියේ. නැතු ඉතින් බාත්รูම් එකේ ඩබල් දාලා නානවද? හරි බං ඉතින් ඔය හොරා බාත්รูම් එකේ දොර හරිනකොට සද්දවත් ආවේ නැද්ද? නෑනේ. එහෙමකෝ. හරිනකොට සද්ද ඇහෙන ඉතින් අපේ බාත්รูම් එකේ දොරක් තියෙනවද? ඇත්තද? නෑ ඉතින් අයියේ මං තනිකර ගෑනිනේ. දොරවල් වහගෙන නාන්න මට බයයි. ඒකයි දොරවල් දැම්මනේ. අම්මෝ ඇටි ඔයින් ගියා. ඔය ආපු හොරු කාන්ති නංගිට අතවරයක් කරදරයක් නොකරූප එක නම් ලොකු දෙයක්. එහෙමවත් දෙයක් වුණා නම් ඉතින් ආමතක කළා දාලා හිත හදා ගන්න තිබුණා. මේකේ වගේද? මං අච්චර අර පණ යනකම් ඩුබායි වල කඹුරලා අරගත්ත හොට් වෝටර් මැෂින් එකනේ මුම් මේ උණුවේ මුස්සන් ගියේ. අනේ දෙයනේ මුන්ට එන අතම ගාන්න ඕන. දැන් ඉතින් මේ නංගි කොහෙද දුවන්නේ? මං යන සාතරයක් අහන්න. ඒක මම පොලිසියත් යනවා. පොලිසි? එතකොට මේ මේ නංගිට කවද සැක? එයා සැකයි මෙයා සැකයි කියලා කියන්නේ ඉතින් කවුරුත් දන්නේ නැහැ. ඒත් ඉතින් අහල පහලෝ ඉන්න කුඩේ තමයි උසන් යන්නේ නැත්තේ. නැත්තම් ඉතින් පිටින් ඇවිල්ලා අපේ ගෙවල් දොරවල් අසිරින් ගන්න දන්නවද? මං යනවායි මට පරක්කු. මල මගුලයි. අර ගෑනි දැන් පොලිසිය ගිහිල්ලා පොලිසිය අපේ ගෙවල් චෙක් කරොත් එහෙම බඩු මාට්ටු. ඊට කලින් දෙයියට ගිහිල්ලා කියන්න ඕන. අර උණු වතුර ලබ්බ තිබ්බ තැනම ගිහිල්ලා ආපහු හයි කරන්න කියලා. මම දැන් පිහිදාලා කොල්ල තියාගත්ත තරමට වටිනවා. පෙට්‍රෝල් ගණන් යන්න ගණන් යන්න තමයි පුෂ් බයිසිකලී මාකට් එක. උදේ නයියේ. ඕ. කො. යේ. ආ. දාසිල්. මොනවද බම්බි බරටම කරබින්නගෙන? පට්ට වටින භාණ්ඩයක් අරන් ආවේ. ඈ. ඈ. තඩි ගැහුවද ඉත්තාවෙක්වත්? මේ අරන් පල වත්ත හතරමයි මට ගේන්න එපා. හා හා හා. ඉත්තාවෙක් නෙවෙයි ඔයි. සුපිරි භාණ්ඩයක් ගෙනාවේ. මොකද්ද? ඇත්තම කියන්නම්කෝ. මේ දවස්වල අතේ සතේ නෑ ඔයි. එන්න මේක තියාගෙන මම රුපියල් 5000ක් දෙනවා. රුපියල් 5000? හරිද මොකද්ද භාණ්ඩේ ගියන්කෝ? සමුසී ඉතින් අතපය ගෙනාවත් උගස් ගන්න මිනිහානේ. මේක වටන භාණ්ඩයක් ඕයි. හරි බං හරි මොකද්ද භාණ්ඩේ ගියන්කෝ හෙට්ටම කලින්. මොකද්ද? උණු වතුර නාන එකක්. වෝටර් හොටර් එකක්. ඈ? වෝටර් හොටර්. වෝටර් හොට්. වෝටර් හොට්ද නැත්නම් හොට් වෝටර්ද? අන්න හරි. වොට් හොට එකක් දෙපැත්ත මාරු වෙනවා ওই මේ දවස්වල තියෙන සල්ලි අහේනියට. කොහොමද වෙන්න හම්බලන්න? ඔව් ආණ්ඩේ වටිනවා ඈ. 5000ක් දෙන්න පුළුවන්. අන්න ඒකනේ. 5500ම දෙනවා කොයි. 5500?
hari, denda puluh, hari hari, andas pangsiya punat denda puluh, hari ini dasewo, umpah seitema kali mama kie neka hagi nindo, hagi nindo ne mehmai, magi asdik dia balagi nahagi nindo, bena kohat balan debe, onni nang kie neme. Dan tiga kata kaling metening gya kanti. Mana kanti itu? Ya aku kanti lah. Tahu tak mara kini ada niaga ni. Kanti lah ini tuh di nai. Ekene mal kanti. Ani tekena chandra kanti. Ani tekena Dubai kanti. Iti? Dubai kanti gya metening. Iti? Dubai kanti gye polisi anak kita lagi agen. Iti? Tinggi tinggi ani aku, mam balang ini dengan mam mereka kira orang be muna manjang ini tidak mau dikira. Nama aku lalu tuh, mak muna manjang ini. Oni oni, ya aku ikhoo umur hina patte wedde, ini mana tak pal mode. Mata terinnya aku, tahu sih muka dekian ni kira. Jakwa Dubai kan ti misalnya polisi anak kita diuwe, ekie getera hot mesin ni ke muka dekik utta lalu. Budhu amme oi, meka Dubai kanti lagi dengan ustupe kan nevei. Kohamu deh aku nekian ni, dan metenah mulai agai lasan tak gelapun ani. Ettaki hanggo iyo, umpama isu ane deh Dubai kanti ke otot mesin ni ker, ha? Kara deh sura sena iya, meka mage. Hari koyen tu putok hambu ni? Eka tandero mata wedan neni. Oh, mata wedan ni. Mata mau kuat kan? Mata ni mi polisi yang ambil lompatan metana bimat dah ini guti dengan kita. Anna handi batet itu mati terbaik dia. Hari ini mang ayatmu kian nangku. Mereka mi poro uru ek dalap. Atatana villa laga oite pandura asih tibe. Dengan itu karya ek nanti inda. Usah kita mata ugasti anda. Mi kuyu. Umur te poro kan nang kuda wasi dekat tiro. Wasi dekat. Muka de. Ekak tamai deng oka langit iya agen hiti ame hande ayat polisi ing evil lah umpatan metana bimat dah agen hodus sanggah ayat dino. Hodus kaya mak. Eka kan nuhulu ang. Ehem netang oka ranggil lah oite tibbatani matiel evil lah. Apa ege tulis dino heel batu I sambolai. Eka polisi kaya mataran rahane dino. Nuhulu ang. Eka kan nuhulu ang. Kaya mesti dekini kat torgan kau. Ebe. Mang binari dah hiking enna. Ebe urdi. Kamu segi heel batkan. Enam itu na utsa ke nanu ke kunda lagi. Bukan tu bangun baik kerapu ya deh. Kuma tu masih tu kalau berde. Jako, tuotam mama kiwit pemtilakar. Jako, tokiya ma no matam. Ma devian bau matak tabagan. Iyo tamai. Bumbu magi ratu katta panllah, devian tad panllah matat pau sidukurono. Pemtilakar, sansun lo pausan lo kumak siduyeti. Siduyeti? Siduyeti deh. Mangun berdeki we apa yang ini tu nanda puluang untuk unwa turu mesin dekam mawan dekiala ni, ha? Bumbu kau dekare? Rara, ya apa itu kedirai ini Dubai kan tiga second hand mesinnya kena lap irdiennya apa kedirai illua? Maya illua noi, mau meun balai yodan biter asal mesin ni mesin yaitu upacarane dia, mau nupe tu perasua event dia aksi dua hekiba, itu iya apa? Ia metel kena lifestyle keragat tani sa, tel lar budia krate yaitu nakina. Bicara dah mata, apida wedia lokumini su parte wahana kedirai tiaga ne pusai kelayanne. Antarwar palingnya ke ane parna kupu teman nevata na kolei wasa kesem. Eh ni berdi deh? Iyo tamai dah ni.